සමහර වෙලාවට අපි දැකලා තියෙනවා නේද? ඉතාම තද කළු ගල් අස්සෙන් එහෙම නැත්නම් කොන්ක්‍රීට් තට්ටු පලාගෙන චූටි චූටි කුඩා පැලෑටි එහෙම නැත්නම් මල් පැල උඩට මතුවෙලා තියෙනවා. ඒවාට සාර්ථක පසක්වත් ලොකුම ලොකු පහසුකම්වත් නැහැ. හැබැයි තමන්ට ලැබෙන පුංචිම පුංචි පිනි බින්දුවෙන් පවා පණ ගලවාගෙන ඒ ඒ පුංචි පැලෑටි ගල්පර පලාගෙන ඉහළට එනවා. ඉතින් මේකෙන් අපේ ජීවිතයට ගන්න පුළුවන් පාඩම මොකද්ද දන්නවද? වටපිටාව කොච්චර අසීරු වුණත්, පහසුකම් කොච්චර නැති වුණත් තමන්ගේ උත්සාහය තියෙනවා නම්, වීරිය තියෙනවා නම් ඕනෑම තද බාධකයක් බිඳගෙන ඔයාට ඉස්සරහට එන්න පුළුවන්. ඔයා අනිවාර්යෙන්ම ඒ බාධක මැදගෙන ජයග්‍රහණය කරනවාමයි.